නියෝජ්‍යමතුමාගේ අද වැඩභාර ගැනීම අපි හැමෝගෙම කාර්යභාරයට තවත් ශක්තියක් එකතු වුණා කියන විශ්වාසයෙන් ඉදිරියට මේ අමාත්‍යංශය අපේ රටේ ජනතාවගේ අපේක්ෂාවන් ඉටු කරලා අපි මුහුණ දීලා තියෙන මේ මොහොතේ රට ඇතුලේ මුහුණ දීලා තියෙන මේ ජනතාවට දැනෙන ඉතාම සංවේදී අමාත්‍යංශයක් බවට අපේ අමාත්‍යංශය පත් වෙලා තියෙනවා. මේ අමාත්‍යංශයට පැවරෙච්ච කාර්යභාරය වඩා හොඳින් ඉටු කරන්න අපි හැමෝම එකතු වෙලා ඒ අරමුණ සාක්ෂාත් කරගන්න වැඩ කරන්න නියෝජ්‍යමතුමාට ශක්තියක් වෙමින් අමාත්‍යංශය වඩා කාර්යක්ෂම අමාත්‍යංශයක් බවට පත් කරන්න අපි කටයුතු කරමු. වවුනියාවේ පැත්තක විදේශපාලනය කරලා ඊපස්සේ අපි ජාති දරබල වේගයේ ජයග්‍රහණය කරලා විශේෂයෙන්ම සමූපකාරය කියන විෂය මේ ජනතාවගේ ළඟින් තියෙන විෂයක් ජනතාවට සේවය කරන විෂයක් එහෙම විෂයක් බාර දීම තුළ පක්ෂයේ බලාපොරොත්තු වෙන අනාගත සස්මානුව ඒ කටයුතු කරගෙන යෑමට සම්බන්ධ වීම සතුටක්. ඒ වගේම මම හිතන්නේ මෙතන ඉන්න හැම වගකීමක් තරණ නිලධාරි මහත්මහත්මීන් මේ පක්ෂයේ මූලික අරමුණු ප්‍රතිපත්තියත් එක්ක සමූපකාරය තුළින් මේ සමාජයේ ජනතාවට කළ හැකි අතිමහත් මෙහෙවර පටන් ගන්න තමයි අපි අරමුණ තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා ඒ ගමනට අවශ්‍ය ශක්තිය ධෛර්යය උගුල දෙයි කියලා අපිත් ලෑස්තිවෙලා කැපකරනද ඉතින් අපි ඔක්කොම එකතු වෙලා අපේ රට තුල අපේ දුක් විඳින පහළ පන්ති සමාජයට මේ සමුපකාරය කළ හැකි සේවාව අතිමහත් සේවාවක්. ඒ නිසා විශේෂයෙන්ම වැලියුවේ වවුනියකට ගත්තට පස්සේ සමුපකාරය කියන්නේ ඉතා වටිනා සේවාවක් ලබා දෙන ස්ථානය. ඒ සඳහා අපි ඔක්කොම විතර වැඩ කරමු.